ආයුබෝවන් අසිරිමත් තිස්සේ YouTube channel එකෙන් ගේන පළවෙනි ටියුටෝරියල් එකත් එක්ක තමයි ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි මීට කලින් කවදාකවත් ටියුටෝරියල් එකක් කරලා නැහැ. ඉතින් මගෙන් ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි මේ Stellarium කියන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ඉතින් ඒක නිසාම මම ඕගොල්ලන්ට පළවෙනි ටියුටෝරියල් එක විදියට Stellarium app එක පාවිච්චි කරන විදිය අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඇත්තටම මේ app එක පාවිච්චි කරන එක හරිම ලේසි වැඩක්. මේ app එක ඔයගොල්ලන්ට install කරගන්න විදිය නම් මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ නැහැ. මේ app එක ඔයගොල්ලන්ට install කරගන්න පුළුවන් Play Store එකට ගිහිල්ලා Stellarium කියලා search කරාට පස්සේ ඔයාට Stellarium app එක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ app එකේ දැන් මම ඉන්න තැන. මේ මම ඉන්නේ ඇත්තටම දකුණු පැත්තට වෙන්න. දන්නවනේ අපේ පෘථිවි ගෝලයේ ප්‍රධාන දිශා හතරක් තියෙනවා. ඉතින් අපි ඉන්න දිශාවල දැන් මේ S අකුරෙන් සංකේතවත් කරන්නේ අපි ඉන්නේ දකුණු දිශාවේ කියලා. එහෙම නැත්නම් south. ඊට පස්සේ අපි පොඩ්ඩක් මෙහාට අරගෙන ගියාට පස්සේ මෙන්න තියෙනවා east. ඒ කියන්නේ නැගෙනහිර කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. ඊට පස්සේ අපි තව ටිකක් ඉදිරියට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් north. එහෙනම් උතුර. ඊට පස්සේ අපිට තියෙනවා බටහිර. මේ විදිහට අපිට ප්‍රධාන දිශා හතර මේකේ පෙන්නලා තියෙනවා. ඉතින් තාරකාවන් සමහරක් වෙලාවට ඔයගොල්ලෝ අහලා ඇති මේ තාරකාව උතුරෙන් පායනවා මේක දකුණෙන් පායනවා අන්න ඒ වගේ දේවල් වලට තමයි ඒවා හොයාගන්න තමයි මේ දිශා ටික දීලා තියෙන්නේ. ඊට අමතරව දකුණු පැත්තේ කෙරෝලෙන් බලා ගන්න පුළුවන් ඔයාට 22:49 කියලා තියෙනවා. ඒ කියන්නේ මම මේ දැන් වීඩියෝ එක කරන වෙලාව තමයි 22:49. ඒ කියන්නේ රෑ 10:49ට තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඒ කියන්නේ දැන් මේ තියෙන ටයිම් එක. හරි. ඔයගොල්ලෝ මේ තිරේ කොහේ හරි තැනක අමුලින්ම කියන්න ඕනේ මම මේ වීඩියෝ එක කරන්නේ මගේ ෆෝන් එකෙන්. ෆෝන් එක මම ලෑන්ඩ්ස්කේප් මෝඩ් එකට හරවලා තමයි මම මේ වීඩියෝ එක ගන්නෙ. ඒක නිසා ඇප් එක මම ලෑන්ඩ්ස්කේප් මෝඩ් එකට තමයි දැන් දාගෙන ඉන්නේ. ඉතින් ඔයා මේ කොහේ හරි තැනක් ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් මේ තියෙන තාරකාව මොකක්ද කියලා හොයාගන්න. ඊට අමතරව ඔයාට දැන් මෙන්න මේ දකුණු පැත්තේ කෙරවලේ මෙන්න මේ ෆෝන් එකක පොඩි අයිකන් එකක් බලා ගන්න පුළුවන්. මේ අයිකන් එකෙන් අදහස් වෙන්නේ ඔයා මේක ක්ලික් කරොත් එහෙම ඔයාගේ ෆෝන් එක කියනවා point your device up කියලා. ඒ කියන්නේ ඔයා මෙහෙම ෆෝන් එක උඩට ඉස්සුවොත් එහෙම ඔයාගේ ෆෝන් එක සම්බන්ධ වෙනවා ඔයාගේ තියෙන sensors එක්ක. ඒ කියන්නේ මේ application එක සම්බන්ධ වෙනවා ඔයාගේ ෆෝන් එකේ තියෙන sensors එක්ක. ඉතින් මේ sensors වලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ දැන් තියෙන තාරකාව පැත්තට ඔයාට තියෙන්නේ ෆෝන් එක මෙන්න මේ විදිහට අරගෙන යන්න. දැන් උදාහරණයක් විදිහට ඔයා එළියේ ඉන්නවා නම් දැන් මේ වෙනකොට බස්නාහිර පැත්තට වෙන්න රෙගියුලස් තාරකාවයි ඇල්ෆාඩ් කියන මෙන්න මේ තාරකා දෙකයි තියෙනවා. ඊට අමතරව දැන් ඔයා මේ අනිවාර්යෙන්ම ඔයා මේ බටහිර දිශාවේ ඉන්නවා නම් මේ වෙලාවේ මේ තාරකා දෙක හොඳින්ම පේනවා. ඒක මට 100% ෂුවර්. ඊට අමතරව අපි හොඳින්ම පේන තාරකාවක් ගාවට යමු. දැන් මේ තියෙන අල්ෆා සෙන්ටෝරි. දන්නවනේ අපේ සෞරග්‍රහ මණ්ඩලයට ආසන්නම තාරකා පද්ධතිය තමයි අල්ෆා සෙන්ටෝරි කියලා කියන්නේ. ඉතින් අල්ෆා සෙන්ටෝරි සිස්ටම් එක නම් අපිට පැහැදිලිවම බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මේ විදිහට දකුණු පැත්තට අරගෙන ගිහිල්ලා මෙහෙම ෆෝන් එක දකුණු දිශාවට මෙහෙම එල්ල කරගෙන ඉන්නකොට මේ විදිහට දකුණු දිශාවට අල්ලගෙන ඉන්නකොට අල්ෆා සෙන්ටෝරි කියන තාරකාව හොඳින්ම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තරුව මේ ඇත්තටම අනිත් තියෙන තාරකා ඔයාට නොපෙනෙන්න පුළුවන්. නමුත් මේ තාරකාව ඔයාට පැහැදිලිවම අහසෙත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ෆෝන් එකෙන් පෙන්නනවා මේ තියෙන තරුව කියලා. හරි. ඒ විදිහට ඔයාට මේ විදිහට ෆෝන් එක කැමති ප්‍රදේශයන් වලට මෙහෙම හරවනකොට ඒ ප්‍රදේශයන් වල තියෙන තාරකා ඔයාට පැහැදිලිව පේනවා. දැන් ඔයාට පේනවා මේ වේගා කියන තාරකාව. රාත්‍රී අහසේ තියෙන දීප්තිමත් තාරකා වලින් 6 වෙනි ස්ථානයේ වගේ තමයි වේගා කියන තාරකාව තියෙන්නේ. ඒ වගේම මේ අල්ෆා සෙන්ටෝරි කියලා කියන්නේ රිජල් කෙන්ටෝරස් කියන තරුව. ඒ කියන්නේ අල්ෆා සෙන්ටෝරි කියලා පද්ධතියට කිව්වට ඇත්තටම තියෙන තාරකාවට කියන්නේ රිජල් කෙන්ටෝරස් කියලා. ඉතින් ඒ තාරකාව තමයි මේ ඇත්තට පේන්න තියෙන්නේ. ඒ විදිහට ඉතින් අපිට මේ තාරකා හොයාගන්න පුළුවන්. දැන් අපි බලමු කොහේ හරි තැනක අපේ ග්‍රහලෝකයක් පේන්න තියෙනවද කියලා සෞරග්‍රහ මණ්ඩලේ. මේ අපි පහු කරගෙන යනවා පොලරිස් තාරකාව. ඔගොල්ලෝ මගේ පේජ් එකත් එක්ක සහ YouTube channel එකත් එක්ක නිතර ඉන්නවා නම් පොලරිස් කියන්නේ මොකක්ද කියන එක මේ වෙනකොටත් දන්නවා. මේ පොලරිස් කියන තාරකාව කවදාකවත් වෙනස් වෙන්නේ නැහැ. යාගේ තියෙන තැන එයා උතුරෙම තමයි ඉන්නේ. ඉතින් ඒක නිසා අපිට උතුරේදී උතුර කියන ප්‍රදේශය හොයාගන්න හරිම ලේසි මේ පොලරිස් කියන තරුව හින්දා.
මම දන්නේ මේක කොහොමද ස්පෙල් ප්‍රොනවුන්ස් කරන්න කියලා පොලරිස්ද පෝලාරිස්ද කැමති විදිහට ඉතින් අපිට ප්‍රොනවුන්සියේෂන් කරන්න පුළුවන් ඒක ඔයගොල්ලෝ හරියටම දන්නේ නැත්නම් Google Translate එකේ ගිහිල්ලා මේ නම ගහලා බලන්න එතකොට ප්‍රොනවුන්සියේෂන් හොයාගන්න පුළුවන් ඉතින් මේ පොලරිස් කියන තාරකාවේ තියෙන විශේෂත්වය තමයි මේ තාරකාව කොහෙටවත් ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ යාත් ඉන තැන ස්ථිරයි. ඒක වෙන්නේ කොහොමද කියලා මම පෙන්නන්නම්. තව ටික වෙලාවකින් තාම ටියුටෝරියල් එක සම්පූර්ණ කරපු නැති හින්දා. අපි බලමු අපේ සෞරග්‍රහ මණ්ඩලයේ මොකක් හරි ග්‍රහ වස්තුවක් මේ වෙනකොට තියෙනවද කියලා. නෑ. ඇත්තට මේ අවස්ථාවේ කිසිම ග්‍රහ වස්තුවක් හොයාගන්න බෑ. ඒ කියන්නේ ගොඩක් ඒවා තියෙන්නේ හොරයිසන් එකෙන් යට. ඒ කියන්නේ අපේ සිතිජයෙන් පල්ලෙහා. ඔව් එක තරුවක් එක ග්‍රහ වස්තුවක්වත් මේ වෙනකොට හොයාගන්න අපිට බෑ. ඒව හොයාගන්න ක්‍රමයකුත් තියෙනවා. නමුත් මේ ඇක්චුවල් ටයිම් එක මේ දැන් ඉන්න වෙලාවේ හැටියට ඔයගොල්ලන්ට කිසිම අපේ සෞරග්‍රහ මණ්ඩල ග්‍රහ වස්තුවක් හොයාගන්න බෑ. ඒ කියන්නේ මේ වෙලාවේ පායලා නැහැ කියන එක තමයි අදහස. right. දැන් අපි බලමු මේ ඇප් එකේ තියෙන දේවල් එකින් එක. මම මෙන්න මේක මම ඩිසේබල් කරගන්නවා. ඒකට හේතුව තමයි මොකද සෙන්ස් එක වැඩ කරනකොට මට වැඩ කරන්න බෑ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කියලා දෙන්න අමාරුයි. ඒකින්ද මම ඩිසේබල් කරලා මේ විදිහට දෙනවා. දැන් මට ඇඟිල්ලෙන් පුළුවන් එහාට මෙහාට කරලා තියෙන දේවල් හොයාගන්න. ඔන්න දැන් මම මුලින්ම පැහැදිලි කරන්න මෙන්න මේ අයිකන් එක ක්ලික් කරාට පස්සේ එන දේවල් සෙට් එක ගැන. මුලින්ම ඔයාලට තියෙනවා grids and lines කියන එක. මේකෙන් ඔයාලට පුළුවන් තාරකාවක් කොහේ හරි තියෙන ඒකට අදාළ අක්ෂාංශ සහ දේශාංශ අනුව තියෙන අංශක ගාන මැනගෙන ඔයාලට පුළුවන් මේ තරුව කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න. මම නම් මේක වැඩි පාවිච්චි කරන්නේ නැහැ. අපිට සෙන්ස් එක පාවිච්චි කරලා ගන්න පුළුවන් හින්දා මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපිට හදිසියක්වත් අපිට සමහරක් වෙලාවට රොකට් එකක් යන පැත්තක් කිව්වොත් එimhe දැන් උදාහරණයක් විදිහට මේ ටික කාලයකට කලින් ඒ කියන්නේ දෙසැම්බර් 25 වෙනිදා 2021 වසරේ ඔයගලන්ට මතක ඇති ජේම්ස් වෙබ් අභ්‍යවකාශ දුරේක්ෂය දියත් කරා. අන්න ඒ අවස්ථාවේදී රොකට් එක යන දිශාව අපිට හරියටම කිව්වොත් channel එකක් තිබුණා ඔක්තෝබර් ස්කයි කියන channel එක. ඒක කරන ඒ channel එක කරන එක්කෙනා අපිට කිව්වා හරියටම මෙන්න මේ අක්ෂාංශ සහ දේශාංශ වලින් මේ රොකට් එක එදාට දිස්සේවි කියලා. ඉතින් ඒ විදිහට අපි අක්ෂාංශ සහ දේශාංශ කියන දෙක මැනගන්නවට ක්‍රමයක් නැති වුණා නම් මේ app එකේ grids and lines පාවිච්චි කරලා අංශක ගාන මැනගෙන අපිට කරගන්න තිබුණා. බලන්න තිබුණා. right. ඉතින් ඊට පස්සේ මම එතන එච්චරයි කතා කරන්නේ. මේකේ බුවට පස්සේ තවත් ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් ගොඩාක් තියෙනවා. ඒ lines ගැන මම ඒකට වැඩිපුර කතා කරන්න යන්නේ නැහැ. මම ඒක off කරගන්නම්. ඊට පස්සේ තියෙනවා constellation. මොකද මේ constellation කියලා කියන්නේ? constellation එකක් කියලා කියන්නේ තාරකා රාශියකට. ඉතින් constellation ගොඩාක් තියෙනවා. අපි දන්නේ නැති ඒවා සහ අපි දන්නේ ඒවා. මේ විදිහට අපි zoom out කරගෙන බැලුවොත් එහෙම අති විශාල constellation ප්‍රමාණයක් මේකේ පෙන්නනවා. මම දැන් මේ constellation එක ඒ කියන්නේ තමන් ඉන්න තැනට විතරක් වැටෙන විදිහට තමයි on කරලා තියෙන්නේ. මේක උඩ click කරගෙන ඉඳලා centered only කියන එක off කරාට පස්සේ තියෙන ඔක්කොම constellation ටික මෙන්න මේකේ මේ විදිහට පෙන්නනවා. හරි. මේක වැඩි ක්ලික් කරගෙන හිටියොත් එහෙම වාට මේක පිස්සු නටනවා වගේ වේවි. ඒකින්ද පොඩ්ඩක් පරිස්සමින් ක්ලික් කරන්න. right. මම ආපහු ඒ centers only කියන එක on කරගන්නම්. එතකොට මට තියෙන ඒ කියන්නේ මං ඉන්න තැන හරියට මැද්දේ තියෙන constellation එක විතරයි පෙන්වන්නේ. ඊට අමතරව මේකේ තියෙනවා constellation කියන එක එතනට ගිය හැටි මම ආයෙ පෙන්නනම්. මේක මෙහෙම විදිහට ඔයා hold කරගෙන ඉන්න ඕනේ. එතකොට constellation එක යටතේ තියෙන දේවල් options ටික අපිට පේනවා. මුලින්ම තියෙන lines. මම මේ ඔක්කොම ටික off කරගන්නම්. මුලින්ම තියෙනවා lines. lines කියන එකෙන් අදහස් වෙන්නේ ඇත්තටම තාරකා රාශිය පෙන්වන විදිය. අපි බලමු අපි හැමෝම දන්න තාරකා රාශියක් වෙන ඔරායන් තාරකා රාශිය. අපි හොයාගමු ඔරායන් කොහෙද දැන් මේ වෙනකොට තියෙන්නේ කියලා. මෙහෙම වාට search කරලා උනත් ගන්න පුළුවන්. right. ඔයගොල්ලන්ට පේනවා ඔරායන් තියෙන සිතිජයෙන් පල්ලෙහා. දැන් ඔන්න මේ වගේ අවස්ථාවකදී මට දැන් ඔරායන්ව ගන්න ඕනේ උඩට. ඒ කියන්නේ මට දැන් ඔරායන් ඉන්න තැන බලන්න ඕනේ. හැබැයි මේ 10:57 කියන වෙලාවේදී ඔරායන් තාරකා රාශිය අපිට බලන්න බෑ. ඒ කියන්නේ මේක දැන් බැහැලා ගිහිල්ලා. එහෙනම් අපිට පුළුවන් මේක ක්ලික් කරලා ටයිම් එක ඉස්සරහට ගන්න. මෙන්න මේ විදිහට ටයිම් එක ඉස්සරහට ගත්තට පස්සේ ඔන්න එනවා අපේ ඔරායන්. දැන් මේ ඉරත් උදා වෙනවා අපස්සට ගියාම මේ විදිහට ඉරත් උදා වෙනවා. නමුත් මට ඉර බලන්න අවශ්‍ය නැහැ. මට ඕනේ ඔරායන්. මේ ටිකක් zoom කරාට පස්සේ මේ තියෙන්නේ ඔරායන් කියන තාරකා රාශිය. constellation කියන එකට මම ආයෙ ගිහිල්ලා
මං ආපෝ centered only කියන එක on කරනවා. එතකොට මට ඒක විතරක් බලන්න පුළුවන්. දැන් මෙතන දැන් lines වලින් ගත්තට පස්සේ අපිට පෙන්නන්නේ මේ තාරකා ටික යා කරලා තියෙන විදිය. දැන් අපි දන්නවා මෙතන තාරකා ටික ගත්තාට පස්සේ මේ තරුව තමයි මෙන්න මේ තාරකාවට ගිහලා මං ක්ලික් එකක් දැම්මොත් betel juice පේනවා. ඊට පස්සේ මෙතනින් එහාට තියෙනවා තාරකාව bellatrix වෙන්න ඕනේ. මෙතන තියෙනවා bellatrix තාරකාව. ඊට පස්සේ තියෙනවා මෙතනින් alnitak, alnilum, mintaka, rigel එක පෙන්නන්නම තියෙනවා අපිට. ඊට පස්සේ මෙතන saip. ඒ වගේ තාරකා ගොඩක් යා කරපු constellation එකක්. එහෙම නැත්නම් තාරකා රාශියක් තමයි Orion කියලා කියන්නේ. ඉතින් මෙතන constellation එකේ මං lines විතරයි on කරේ. label කියන එක on කරාට පස්සේ ඒක Orion බව අපිට පෙන්නලා තියෙනවා constellation එක මොකක්ද කියලා. ඊට අමතරව දැන් මෙතන drawing කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් හරියටම මේ තියෙන මොකද්ද constellation එක කියලා. එහෙම නැත්නම් තාරකා රාශිය මොකක්ද කියලා. right. ඔයගොල්ලෝ මං හිතනවා තේරෙන්නේ නැති කියලා constellation එකෙන් දෙයක් බලන විදිහ. ඊට අමතරව මේ boundaries කියලා එකකුත් තියෙනවා. ඒ කියන්නේ මේ constellation එකට අදාළ ප්‍රදේශය centered only කියන එක අයින් කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ Orion කියන තාරකා රාශියට අදාළ ප්‍රදේශයේ පමණයි boundaries කියන එකෙන් පෙන්වන්නේ. හරි. ඊට පස්සේ එතනින් ඒක මං boundaries අයින් කරගෙන drawing එකත් අයින් කරලා නේ drawing එක අපි තියමු. තියලා centered only කියන එක විතරක් දාගන්න. ඊට පස්සේ මම time එකයි actual time එකට අරගන්නම්. දැන් වෙලාව 11යි. දැන් ඊට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන landscape කියලා option එකක් තියෙනවා. මේ landscape කියන option එකෙන් පෙන්නන්නේ ඔයාගේ ඒ කියන්නේ මේ පල්ලෙහා තියෙන ගස් කොළන් වගේ තියෙන පේන තියෙන තැන පොඩි පොඩි landscape එකක් මම දන්නේ ඒකට කියන සිංහල වචනේ මොකක්ද කියලා. landscape එක අපි හිතමු පිටණියක් වගේ දෙයක් කියලා. ඒ වගේ ප්‍රදේශයක් වෙනන එක ඒක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට වෙනස් කරගෙන එක ඔයගොල්ලන්ට පේන්නේ නැහැ. මම ඒකින්ද දවල් කාලේ අරගන්නම්. අපි ගමු ඉදිරියට වෙලාව. ඔන්න මම වෙලාව ගත්ත දවල් වෙලාව. හරි. දැන් මම වෙනස් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. එතකොට පැහැදිලිවම බලන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන්. කැමති නම් මූදක ඉන්න විදිහට ඕෂන් එකට මාරු කරන්න පුළුවන්. මේ විදිහට ගොඩාක් තියෙනවා landscape. මේකෙන් නම් මම default tab එක තමයි පාවිච්චි කරන්නේ. ඒක මට ගොඩක් ලේසි වෙන හින්දා. හරි. ඒකත් ඔයගොල්ලන්ට තේරුණා කියලා මම හිතනවා. දැන් මම ආපහු ආයි actual time එකට එනවා. ඊට පස්සේ තියෙනවා atmosphere. atmosphere කියලා කියන්නේ අභ්‍යවකාශයේ තියෙන ආලෝකය. එතකොට ඒක අපි on කරලා තිබුණොත් එහෙම. දැන් අපි ගමු ආපහු වෙලාව උදේ වෙලාව දවල් වෙලාවකට යමු. දැන් මේ තියෙන දවල් වෙලාව. දැන් පේන ඔයගොල්ලන්ට 4යි. ඔන්න 4යි 4 කියන time එකට යමුකෝ. 4යි 4 කියන time එකට ගියාට පස්සේ අපි බටහිරට ගියොත් එහෙම වෙස්ට් වලට ගියොත් එහෙම මෙන්න තියෙනවා ඉර. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේන්න බැහැනේ. දවල් කියන්නේ දවල් විදිහට පේන්න බෑ. ඉතින් ඇට්මොස්ෆියර් එක on කරොත් පමණයි ඔයගොල්ලන්ට ඒ විදිහට පේන්නේ. ඇට්මොස්ෆියර් එක off කරොත් එහෙම ඔයගොල්ලන්ට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. right. ඊට පස්සේ මම ආපහු ඇට්මොස්ෆියර් එක off කරලා දාලා actual time එකට එනවා. දැන් අපි නිකන් ඇට්මොස්ෆියර් on කරොත් එහෙම 아무තු color එකක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඊට අමතරව මේක තද කරගෙන හිටියට පස්සේ මේකේ පෙන්නනවා ඇට්මොස්ෆියර් එකේ කොච්චර තරු පෙන්වන්න ඕනද කියලා. ඒ කියන්නේ මේකේ තාරකා මේ විදිහට එකට දැම්මොත් එහෙම තරු ගොඩාක් පේනවා. ඒ කියන්නේ ප්‍රධාන තාරකා විතරක් බලන්න ඕන නම් මෙන්න මේ විදිහට අඩු කරගන්න පුළුවන්. මේක තිබුණ විදිහට හදාගමු. ඊට පස්සේ තියෙනවා labels. label එකක් කියලා කියන්නේ මෙතන දැන් අපි ගමුකෝ පොඩ්ඩක් මේක zoom කරගමු. මෙතන label ඔයගොල්ලන්ට පෙන්නනවා සමහරක් කරනකොට මේ දැන් මෙතන ගමු. අපි ගමු මෙන්න තියෙන මේ තාරකා රාශිය ගමු. මේ Sagittarius කියන තාරකා රාශිය දිහා බැලුවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ labels වලට ගියාම මෙතනින් මේව කොහොමද පේන්නේ? ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට දැක්කද? satellites කියන එකට ගිහිල්ලා මේක මේ පැත්තට තද කරා. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම on කරොත් එහෙම මේ වෙලාවේ අභ්‍යවකාශයේ තියෙන satellite එක බලා ගන්න පුළුවන්. මේක off වෙලා තිබුණේ. ඒ කියන්නේ ඒව නොපෙනෙන තරමට brightness එක අඩු වෙලා තිබුණේ. හරි. ඊට පස්සේ deep sky එක මේ විදිහට on කරොත් එහෙම
මෙන්න මේ වගේ ගැඹුරු අභ්‍යවකාශයේ තියෙන මේ NGC කියලා කියන්නේ මන්දාකිනි. මේ වගේ මන්දාකිනි තියෙන තැනුත් අපිට බලන්න පුළුවන්. ඒක අපි ඕෆ් කරලා තියෙනවා. ඊට අමතරව සෝලර් සිස්ටම් කියන එක ඔන් කරොත් එහෙම සෝලර් සිස්ටම් කියන එකෙන් අදහස් වෙන්නේ ඇත්තටම අපේ තියෙන දැන් අපි මේක ටයිම් එකෙන් උඩට ගත්තොත් එහෙම දැන් මේ වෙලාවේ තියෙන මේ Saturn Moon වගේ එහෙම නැත්නම් අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ඇතුලේ තියෙන දේවල් highlight කරලා පෙන්නනවා. highlight කරලා පෙන්වීමක් තමයි එකෙන් අදහස් වෙන්නේ. දැන් Saturn Moon මේ වගේ දේවල් වලට highlight වෙලා වගේ ඔයගොල්ලන්ට පේනවනේ. වෙනම කලර් එකකින්. ඒ solar system එක ඇතුලේ තියෙන දේවල් තමයි එතනින් පෙන්වන්නේ. එහෙම කියන්නේ අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ඇතුලේ. right. stars කියන එක ක්ලික් කරාට පස්සේ ටිකක් ගැඹුරු අභ්‍යවකාශයේ තියෙන තරු ටිකක් බලන්න පුළුවන්. solar system එක off කරගමු. deep sky එකත් අඩු කරගෙන satellites මම අඩු කරගන්න. මොකද හැමතරම satellite පේනකොට අපිට මේක කරන්න බෑනේ. ඕගොල්ලෝ කැමති විදිහට ඉතින් මේවා change කරගන්න පුළුවන්. reset එක ඔබන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙනවා night mode එක. ඒකෙන් ඇත්තටම වෙන්නේ මේ විදිහට රතු පාට වෙන එක තමයි වෙන්නේ. එච්චරයි ඉතින් මේකේ තියෙන දේවල් ටික අපිට කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ගියාට පස්සේ ඔයාලට location එක change කරගන්න පුළුවන්. මෙතන තියෙන location එක තමයි ශ්‍රී ලංකාව automatically මේක location එක on වෙන්නේ ඔයගොල්ලන්ගේ phone එකේ තියෙන location එක on කරගන්න මතක ඇතුව app එකෙන් වැඩ කරනකොට අනිවාර්යයෙන්ම location on කරලා තියෙන්න ඕනේ. දැන් මම location off කරලා තියෙන්නේ. location එක අනිවාර්යෙන් on කරගන්න. එතකොට ඔයා ඉන්න තැන හරියටම detect වෙනවා. ඒ කියන්නේ ඔයා ඉන්නේ goal නම් ඔයා goal වල හරියටම ඉන්න තැන detect වෙනවා. ඒ විදිහට. ඊට පස්සේ sky cultures තියෙනවා. එතන තියෙනවා Arabic western මේ විදිහින් පොඩ්ඩක් ඔයා කියවලා බලන්න මේවා අත්‍යවශ්‍යම නැති හින්දා. තව observe තියෙනවා. මේ විදිහට ගොඩාක් දේවල් පේන හැටි කැලෙන්ඩර් එක ඉදිරියේදී තියෙන සූර්යග්‍රහණ චන්ද්‍රග්‍රහණ ඒ දේවලුත් මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ instruments තියෙනවා. ඔයාලා ටෙලස්කෝප් එකක් තියෙනවා නම් ටෙලස්කෝප් එක කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ දේවලුත් මේකේ කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කිහිපයක් තියෙනවා. ඊට පස්සේ settings වලට ගියාට පස්සේ advanced settings යටතේ මේ වගේ settings කිහිපයක් තියෙනවා. ඒතර brightness අපිට පුළුවන් මේ විදිහට අඩු වැඩි කරගන්න තාරකාවල full screen එකෙන් අයින් වෙන්න උනත් එහෙම පුළුවන්. real time at night කියලා මෙහෙම දෙකක් තියෙනවා. කොහොමද තාරකා පේන්නේ කියන එක. ඒ විදිහට ඉතින් ගොඩාක් දේවල් මේකේ තියෙනවා. මම ආපහු මේ තිබිච්ච settings reset කරගන්නම් ඔක්කොම මේක ඔබලා. right. මං හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා මේ කරපු ටියුටෝරියල් එක ටිකක් දිග ටියුටෝරියල් එකක් කියලා මං හිතනවා. මොකද මේ පළවෙනි ටියුටෝරියල් එක මං කරපු මීට කලින් මං ටියුටෝරියල් කළා නෑ මේ channel එකේ. ඉතින් අපි බලමු ඉස්සරහට තවත් මේ වගේ applications website මීට අමතරව තව දෙයක් කියන්න තියෙනවා. මේ ඇත්තටම Stellarium app එක විතරක් නෙවෙයි තියෙන්නේ. Stellarium web mode එකකුත් තියෙනවා. මම පල්ලෙහාන් link එක දාන්න. ඒ link එකට ගියාට පස්සේ ඔයාලට computer එකනොත් මේ app එක පාවිච්චි කරන්න පුළුවන්. හරි. එහෙනම් මම අද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා අපිව subscribe කරන්න. ඊට හැපැත්තෙන් තියෙන පුංචි bell icon එක click කරොත් අපි දාන වීඩියෝ හැමදාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් වේවි. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.